is the most premium quality auto refinishing solution you will ever need. Luxury passenger cruise ship, Viking Mars, arrived in Colombo Port with 700 tourists and 450 crew members on board for shore excursion, Ports, Shipping and Aviation Ministry announced. Viking Mars is calling over at the Colombo Port, commencing the winter season for cruise calls after the pandemic. Ports Shipping and Aviation Minister Nimal Siripala de Silva and Tourism Minister Haran Fernando were present at the passenger jetty of the port to welcome the ship. Sri Lanka will offer an array of shore excursion unique and diverse packages for the tourists, allowing them to discover our island nation. During the excursions, the tourists will experience visits to Kandy and Pinawala, city tours in Galle, walking tours in Colombo, boat tours in Matharajawala and Madhu River, experience an agro-village concept, three-wheeler tours, cultural shows, culinary experiences, art and architecture tours and taste of Ceylon tea. Built in 2022, the ship has a depth of 6.7 meters, a length of 229 meters and a width of 32 meters. The Norwegian-flagged ship arrived at Colombo Port in Sri Lanka from Marmagao Port in Goa, India. කොළඹ වරායට මගේ නෞකාවන් මීට පෙර අවුරුදු කීපයකට පෙර ගාක් පැමිණියා. ඒ නිසා අපේ සංචාරක ව්‍යාපාරයටත් රුකුලක් වුණා පමණක් නෙවෙයි අපේ ව්‍යාපාරිකයින්ටත් අපේ හෝටල් ක්ෂේත්‍රයටත් ගාක් ඒකෙන් මුදල් ලැබුණා. දැන් අපිට සතුටුයි අපේ රටට විරුද්ධව අපේ රටේම අය ගෙන යන විවිධ ප්‍රචාරයන් මැදියේ වුණත් අද සංචාරකෝ පැමිණිලා ආපහු ඔවුන් යන්නේ අපේ රට ගැන හොඳ අවබෝධයක් ඇතුව. එතකොට ඔවුන්ව නොමග යවන්නට පුළුවන් කමක් නැහැ. ඒ නිසා මං හිතන්නේ ඉදිරි කාලය තුලදී තවත් සංචාරක මෙවැනි මගී නෞකාවන් විශාල ප්‍රමාණයක් මේ වරායට එනවා. අපි විශේෂයෙන්ම නව මගී පර්යන්තයක් හදනවා. අපි මෙච්චර කල් එක හරියට හදන්න නැතුව හිටියේ අපිට සංචාරකයෝ නැති නිසා. දැන් මේ සංචාරකයන්ගේ පැමිණීමේ හොඳ ප්‍රවණතාවයක් තියෙන නිසා අපිට සුවිශේෂී වූ මගී පර්යන්තයක් ඉදිරියේදී සැලසුම් කරලා අපිට හදන්නට පුළුවන්. ඒ වගේම මේ කොළඹ වරායට විතරක් නෙවෙයි දැන් විශේෂයෙන්ම ගාල්ල වරාය සඳහා අපි සුවිශේෂී ලෙස සංචාරකයන් පැමිණෙන යොට් යාත්‍රා පැමිණෙන වරායක් හැටියට ගාල්ල වරාය දියුණු කිරීමේ කටයුතු දැන් අපි ආරම්භ කරලා තියෙනවා. ඒ වගේම තිරිකුණාමලෙත් එහෙමයි. ඉතින් ඒ නිසා අපි එක වරායක් ගැන විතරක් කල්පනා කරන්නේ නැතුව ලංකාවේ තියෙන ප්‍රධාන වරායවල් තුනක්ම මෙවැනි මගී නෞකා ගෙන ඒම සඳහා
අපිට කටයුතු කිරීමට දැන් අවස්ථාව ලැබිලා තියෙනවා. වරායේ කරන අනිකුත් සංවර්ධන කටයුතුට අමතරව සංචාරක ව්‍යාපාරයට දිරිදීම සඳහා අපි අවශ්‍ය සෑම කටයුත්තක්ම අපි ඉෂ්ට කළ දෙනවා. මම හිතනවා අද දවසේ විශේෂිත දවසක් මම හිතනවා සංචාරක කර්මාන්තයේ යම්කිසි පුනර්ජීවනයක් නැවතතාවක් එක් කරගනිමින් මම හිතනවා අද ප්‍රථම වතාවට අවුරුදු 3කට විතර පස්සේ පැසෙන්ජර් නැවක් එහෙම නැත්නම් සංචාරකයෝ රැගත් නැවක් වෙනත් රටක ඉඳන් සංක්‍රමණය වෙන අතරතුරේදී ලංකාවේ ගොඩ බැස්සලා දවස් දෙකක් වැනි කාලයක් ලංකාව තුළ ඉඳීම මම හිතනවා ලංකාවට තාමත් වාසිදායක සහගත වෙනවා. ඒ වගේම මේ වෙනකොට ලංකාවේ විශාල ගුවන් යානා ප්‍රමාණයක් පැමිණෙන්නට පටන් ගෙන තියෙනවා. සංචාරක කර්මාන්තය ගැන බැලුවොත් මම හිතනවා 20යි 23 දී විශේෂයෙන්ම දෙසැම්බර් මාසයේ එන පිබිදීමත් එක්ක අපි විශ්වාස කරනවා හොඳ සංචාරක ප්‍රමාණය 20යි 23 අපි ඉලක්කයට යන්න පුළුවන් කියලා. අවසනාව ලංකාවේ ඉතින් පාරට බැස්සොත් සුද්ධ බය වෙනවා. වතුර බවුසර තියෙනවා, නොයෙකුත් උද්ඝෝෂණ වලට ඉන්නවා. ඉතින් පැහැදිලිව බලාගෙන යනකොට කල්පනා කරනකොට තේරෙන්නේ මේ සංචාරකයන් ඒක නවත්තන්න වළක්වන්න ආර්ථිකය විනාශ කරන්න යම්කිසි කණ්ඩායමකට උමනාවක් වෙනවා කියලා. හැබැයි බලන්න මෙවැනි නැවක් මෙවැනි විශාල පිරිසක් එකවරකට ලංකාවට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනකොට ඒවට ඉතින් අකුල් හෙලන එක මම හිතනවා රටට වෙන අපත්තියක්. මම හිතනවා මාස 3කට ඉස්සෙල්ලා ලංකාව ගැන විශ්වාසයක් තියාගන්න බැරි කාලෙකදී ඊටමත් ඉක්මනින් මේ සියලු දේ පරිවර්තනය වෙමින් තියෙනකොට දේශපාලන එක පැත්තකින් තියලා රටේ ආර්ථිකය නංවන්නට කටයුතු වන විශේෂයෙන්ම සංචාරකයන් එකට සහයෝගය තමයි අපි සියලුම ලාංකිකයන්ගෙන් ඉල්ලා සිටින්නට ඕනේ. දවසට 7000ක් ගේන එක තමයි අපේ බලාපොරොත්තුව. නමුත් දැනට සංචාරකයෝ ලංකාවට දැනට එන්නේ 2000ක් කිට්ටු වෙන ප්‍රමාණයක් තමයි දැනට එන්නේ. ඒ නිසා අඩුම ගානේ යන අවුරුද්දේදී 5000ක් දක්වා ගෙන යන්න නම් රටක් ඇයට සංචාරක කර්මාන්ත දව ගන්න. මේ වගේම තවත් නැවක් මේ මාසයේදී 3000ක් රැගෙන එනවා. 28 වෙනිදා ඒ වගේම ඉදිරි මාස 29 වෙනිදා ඒ වගේම ඉදිරියේදී දිගටම මෙවැනි නැව් ඒ වගේම අලුත් ගුවන් යානා ස්පයිස් ජෙට් කියන ගුවන් යානාව පළවෙනිදා ඉඳන් ඉන්දියාවේ හැමදාම දවස් 7ක් ෆ්ලයිට් එකක් එනවා. ඉතින් මේ වගේ ගොඩක් සාධාරණ දේවල් හැමතුමත් ඒ වගේම ආණ්ඩුවත් කරලා දෙන ඉස්ලාම මේ රට ගොඩ ගන්නට ඕනේ. ආර්ථිකය ගොඩ ගන්නට ඕනේ. ආර්ථිකය නැවතට හුස්ම ගන්න ඉඩ දෙන්න ඕනේ. ඊට පස්සේ දේශපාලන කටයුතු වලට නියැලු වුණා නම් හොඳයි කියන එක තමයි මගේ පෞද්ගලික මතය. For more latest news, subscribe to FTTV.